අද ඔයාලට අයිටම්ස් තුනක් හතරක්ම එක දිගට පෙන්නන්න තමයි යන්නේ. ගයිස්, මුලින්ම ස්ටොක් එකට ඇවිල්ලා තියෙනවා බිත්තර දෙකක විතරක් බර තියෙන හරිම අපූර්ව කුඩයක්. මේකේ ප්‍රයිස් එක රුපියල් 2100ක් වෙනවා. මේ තියෙන්නේ ඒ කුඩේ. මේක මං දැන් මේ අපේ TikTok Facebook යාළුවන්ට පෙන්නන්න ඕන නිසා කලින් දිග ඇරියා. හරිම බර, පොඩ්ඩක්වත් බර නෑ මේ. මේක ඔයාලට ඔයාගේ බැක් පැක් එකේ, එතකොට සාක්කුවේ, එහෙම නැත්නම් ඔයාගේ වොලට් එකේ ඕනම තැනක දාගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ සමහර අය ඉන්නවනේ චූටි බැක් පැක් පාවිච්චි කරන අය ගමනක් බිමනක් යනකොට, ඒ වගේ අය හදිසි අවස්ථාවලදී කුඩයක් වුණත් දාගෙන යන්නේ නෑ. මොකද බෑග් එක ගොඩක් චූටි, කුඩේ දාන්න බෑ. අනික දැම්මම බර වැඩි. ඉතින් මේ හැම දෙයකටම විසඳුමක් විකල්පයක් විදියට තමයි මෙන්න මේ හරි අපූර්ව චූටි කුඩේ ඇවිල්ලා තියෙන්නේ. ගයිස්, මේකේ එක්කෙනෙකුට විතරයි යන්න පුළුවන්. මේකේ යන්න පුළුවන් එක්කෙනෙකුට විතරයි. හරිම චූටි මේ කුඩේ. ඉතින් රුපියල් 2100කට අන්න අර වගේ බෑග්ස් පාවිච්චි කරන අයට ගමනක් බිමනක් යනකොට ගොඩක් බර උස්සගෙන යන්න බැරි ගෑනු ළමයින්ට කියුට් විදිහට පාරේ යන්න කැමති ගෑනු ළමයින්ට පාවිච්චි කරන්න පුළුවන්. මේ බර නෑ, හරිම චූටි. ඉතින් මේක පෝස්ට් ඔෆිස් එක හරහා එව්වොත් 280ක ඩෙලිවරි කොස්ට් එකකටත්, කුරියර් හරහා එව්වොත් රුපියල් 480ක ඩෙලිවරි කොස්ට් එකකටත් ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේකත් එක්කම ඇවිත් තියෙන අනිත් අයිටම් එක තමයි මෙන්න මේ කුඩේ. මේක ගයිස් රෝස මල් කුඩයක්. මෙන්න මේ විදිය හරිම අපූර්ව කවර් එක තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. මේක රුපියල් 1290ක ප්‍රයිස් එකකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි ඇවිල්ලා තියෙන්නේ. මේකේ විශේෂත්වය මෙන්න මේ කේසින් එක. ඔයාලා වැස්සකට අවුවකට ගියත් එළියට හිලන් ගියාම නිකන් බෑග් එකට ඔහේ ඔබා ගන්න ඕනේ නෑ. මෙන්න මේ වගේ ලස්සන කේසින් එකක දාලා බෑග් එකට දාගන්න පුළුවන්. ඉතින් මේක ගිෆ්ට් එකක් දෙන්න උනත් හරිම ලස්සනයි. මේකේ මිට තමයි මේ රෝස මල වගේ ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ. මෙන්න මේ මිට. ඉතින් මේක ඉහිලුවම සාමාන්‍යයෙන් දෙන්නෙකුට විතර යන්න පුළුවන්, දෙකට කඩන්න පුළුවන් කුඩයක්. UV umbrella එකක් නෙමෙයි guys. මේ ඉතින් දෙන්නෙකුට යන්න පුළුවන් විදිහට ඉඩ තියෙනවා. මෙන්න මේ වගේ හරිම ලස්සන මල් ඩිසයින් එකක් තියෙනවා අර කේසින් එකේ තියෙනවා, නැත්තම් කලර් එක මේක. ඉතින් මෙන්න මේ සුදු පාටයි මෙන්න මේ නිල් පාටයි තමයි මේ කුඩේ ඇවිල්ලා තියෙන්නේ. අර බොටල් අම්බ්‍රෙලා වගේම තමයි. දෙකට කඩන කුඩයක්. හරිද? ඒකත් එක්ක පෙන්වන්න තියෙන තුන්වෙනි අයිටම් එක තමයි මෙන්න මේ ටවල් එක. මේක ගයිස් මේ පාර ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ කහ පාටින්. මේ කහ පාටින් තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක චුට්ටක්වත් බර නැහැ. ඒ වගේම කුණු ගෑවෙන පාටක්. හැබැයි සුදු පාට ටවල් පාවිච්චි කරන ලයිට් කලර්ස් ටවල් පාවිච්චි කරන්න කැමති කට්ටියට මේක අරගන්න පුළුවන්. ඔයාලා ට්‍රිප් එකක් යනකොට, ඔයාලා ට්‍රැවල් කරනකොට, නැත්තම් ඔයාලගේ යාළුවෙක්ගේ ගෙදර යනකොට එහෙම රෙදි කෑර මේ ටවල් එක නිකන් ඇඳගෙන මෙහෙම එළියට එන්න ඕනේ නෑ. හරිම ලස්සනට කියුට් විදියට ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ෆ්‍රොක් ටවල් එකක් ඇඳගෙන එළියට එන්න. ඉතින් මේක අඳින්නත් හරිම ලේසි. මෙන්න මේ වගේ අත දාන වෙනම පටි දෙකක් තියෙනවා. ඒ දෙකෙන් අත දාලා ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට මේක ඔයාලගේ ඇඳුමට ඇටැච් කරගන්න. චූටි බටන්ස් දෙකක් තියෙනවා දෙපැත්තෙන්. ඒ දෙක මෙන්න මේ විදිහට දාලා මෙන්න මෙහෙම දාලා ගවුමක් විදිහට ඔයාලට පුළුවන් මේ ටවල් එක අඳින්න. රුපියල් 890යි වෙන්නේ. අපි ළඟ මීට කලින් තිබිච්ච ටවල් එක මීට වඩා ගාන වැඩි. ඒක තාම ස්ටොක් එකේ තියෙනවා. ඒක 1290ක් වෙනවා. ඒක බරත් වැඩි, ඒක හොඳ හයියත් වැඩි, ඝනකමත් වැඩි. මේක ගොඩක් දූල් මේ තුනී රෙද්ද තුනී. එහෙනම් මේ අයිටම්ස් අවශ්‍ය කට්ටිය WhatsApp පැත්තට එන්න අපේ WhatsApp catalogue එක බලලා ගිහින් එන්න..